ඔයා ඉපදෙන්නේ දුප්පත් වෙලාද පෝසත් වෙලාද කියන එක අදාළ නෑ. හැබැයි ඔයා මැරෙන්නේ දුප්පතෙක් වෙලා නම් ඒක ඔයාගේ වැරැද්දක්. මතක තියාගන්න, ඔයාගේ අම්මා මොන දේ කරලා හරි ඔයාව ගොඩ දානවා. ඔයාගේ තාත්තා කවුරු වුණත් ඔයාට ඒක අදාළ නෑ. ඔයාගේ අම්මා තාත්තා මොනවද කරන්නේ? ඔයාට මොනතරම් සල්ලි තිබ්බද? ඔයා ජීවිතේ මොනතරම් කට්ට කෑවද කියන ඒවා පොතේ හිතන්න එපා. ඔයා ටාගට් එක හදාගන්න ඕනේ. ඔයා මැරෙනකොට මේ ලෝකේ නමක් තියලා මැරෙන මිනිහෙක් වෙන්න. මේ රටට ලෝකෙට වැඩක් තියෙන මිනිහෙක් වෙලා ජීවත් වෙන්න ඔයා ටාගට් එකක් තියාගන්න ඕනේ. ඒ හින්දා ඔබලා අධිෂ්ඨානයක් ඇති කරගනින්. ඉපදෙන්නේ දුප්පත් වෙලාද පෝසත් වෙලාද නෙමෙයි. මැරෙන්නේ රටට ජාතියට වැඩක් තියෙන මිනිහෙක් විදිහට අන්න ඒ ටාගට් එකට යන එක.